සමහර ළමයි මං හිතනවා මාව ඇහෙනවා සහ පේනවා ඇති කියලා. ඉතින් මේ පේපරේ සාකච්ඡා කරන්න ආවේ මුලින්ම කෙටි ප්‍රශ්න 20 සාකච්ඡා කරලෙමු. මෙන්න මේ පේපරේ හරිද? මේ පේපරේ හරිද? පිටිපස්ස මෙහෙම තියෙන්නේ. හරිද? හරි. ඉතින් ওই පේපරේ පළවෙනි ගාන අපි සාකච්ඡා කරමු. පළවෙනි ගාන තියෙන්නේ මෙන්න මේ ආකාරයට. පළවෙනි ගාන තියෙන්නේ 2න් 5න් 2 ගුණ කිරීම 1න් 9න් 1 ගුණ කිරීම 8න් 3. ඔන්න ගාන ලිව්වා. ඔන්න ඔක තමයි තියෙන ගාන. හරිද? හරි. එතකොට මේකේ මුකුත් කරන්න බෑ මෙන්න මේ මිශ්‍ර සංඛ්‍යා තියාගෙන. ඉස්සල්ලා මේ මිශ්‍ර සංඛ්‍යා විෂම භාග බවට පත් කරගන්න ඕන. එහෙනම් අපි පත් කරගමු ඉස්සල්ලාම විෂම භාග බවට. යට හරය වෙනසක් නෑ. එයා එහෙම වෙනවා 5. ලවය ගන්නේ කොහොමද? 5 2න් ගුණ කරනවා. 5 වරක් 2 10යි. උඩ තියෙන දෙක එකතු කරා 12යි. ගුණ කිරීම 9 එනවා යටට. මෙහෙම 9 වරක් 1 9යි. 9යි 1යි 10යි. 8න් 3. ඉතින් එහෙම ලියනවා. යා භාගයක් නේ. දැන් ඉතින් කැපෙන ඒවට කපමු ළමයි. බලන්න වෙන වැඩේ ලස්සන කැපිල්ලක් තියෙනවා. මාරම ලස්සන කැපිල්ලක් තියෙන මෙතන. හොඳට බලා ගන්න. මේක මම එකපාරක් කපනවා. ඔයාලට මේක ආපහු පාරක් හරියට මීටරුනේ නැති වුණොත් වීඩියෝ එක පස්සට ඇදලා ආපහු පාරක් බලන්න. දැන් බලන්න. 5ට 5 ඒවා 1යි. 10ට 5 ඒවා 2යි. හරිද? ඊට පස්සේ 9ට 3 ඒවා 3යි. 3ට 3 ඒවා 1යි. හරිද? ඊට පස්සේ 3ට 3 ඒවා 1යි. 12ට 3 ඒවා 4යි. ඊට පස්සේ මේ 4යි මේ 8යි කපන්න පුළුවන්. 4ට 4 ඒවා 1යි. 8ට 4 ඒවා 2යි. මේ දෙකට මේ දෙක කපන්න. උඩ එනවා එක් වරක් 1 එක් වරක් 1 1යි. යටත් එනවා එක් වරක් 1 එක් වරක් 1 1යි. එක එකකින් බෙදුවාම ළමයි උත්තරය 1යි. උත්තරේ 1යි. උත්තරේ 1යි. හරිද? ඊළඟ දෙවෙනි ප්‍රශ්නෙට අපි යමු. හරි. ගණන් ගන්න එපා. හොඳයි ඩස්ටර් එකකට තියෙන මගේම ෂර්ට් එකක් පාරන. හරි. මේක ගණන් ගන්න එපා. හරි. මේ ඊළඟට තියෙන ළමයි මෙන්න මෙහෙම එකක්. තියෙන්නේ 147 ගුණ කිරීම 38 සමානයි 5586යිලු. අපෙන් අහනවා 1.47 ගුණ කිරීම 3.8 කීයද කියලා අහනවා. ඊට පස්සේ 5.586 බෙදීම 3.8 කීයද කියලා අහනවා. හරිද? එතකොට මෙහෙමයි වෙන්නේ. හරිද? වෙන්නේ මේ වගේ දෙයක්. 1.47 ගුණ කිරීම 3.8 නේ. මේක වෙන්නේ මේ වගේ දෙයක්. ඉස්සල්ලා දශම නෑයි කියලා හිතලා ගුණ කරන්න. 147 38න් ගුණ කරන්න. දැන් ආපහු ගුණ කරනවද? හපෝ නෑ. මෙන්න ගුණ කරලා තියනවා ලස්සන්ට. ඔයාලට තියෙන ඒක බලා ගන්න. මේ බලන්න. 147 ගුණ කිරීම 38 කීයද? 5586යි. දැන් ළමයි දශම තිත තියන්න ඕන. ඉස්සල්ලා කරේ දශම නෑයි කියලා හිතලා 147 38න් ගුණ කරා 5586යි. දැන් ළමයි කරන්න ඕනේ මොකද්ද? දශම තිත තියන්න ඕන. මෙතන දශම ස්ථාන දෙකක් තියෙනවා. මෙතන එක දශම ස්ථානයක් තියෙනවා. ඔක්කොම දශම ස්ථාන 3යි. පිටිපස්සේ නම් දශම තිත් 3ක් වෙන් කරගන්න. මෙන්න මෙතන දශම වෙනවා. තේරුණාද? කොහොමද කරේ? මුලින්ම දශම නෑයි කියලා හිතලා ගුණ කරා 147 38න් ගුණ කරා. උත්තරේ උඩ දීලා තියෙනවා 5586යි. ඊට පස්සේ මොකද්ද කරේ? දශම තිත තියන්න ඕන. කොහොමද කරේ? මේ පළවෙනි සංඛ්‍යාවේ දශම ස්ථාන දෙකක් තියෙනවා. මේකේ දශම ස්ථාන එකක් තියෙනවා. ඔක්කොම දශම ස්ථාන 3යි. පිටිපස්සේ නම් දශම ස්ථාන 3ක් වෙන් කරා. දැන් මෙතන මොකද්ද වෙන්නේ? 5.58යි 6 බෙදීම 3.8. මම පොඩ්ඩක් මෙන්න මෙහෙමයක් කියලා දෙන්නම් ළමයි. 2 ගුණ කිරීම 3 6යි නේද? 2 ගුණ කිරීම 3 6යි. 6 බෙදීම 3 කීයද? 6 බෙද 2 ගුණ කිරීම 3 6යි. 6 බෙදීම 3 කීයද? 2යි නේද? ඒ වගේ තමයි. 147 38න් ගුණ කරාම 5586යි. 5586 38න් බෙදුවාම එහෙනම් කීයද එන්න ඕනේ? 147යි. හරිද? දැන් දශම තිත තියන්න ඕන.
දැන් ළමයි ගුණ කිරීමේදී කරේ මොකද්ද? සංඛ්‍යා දෙකේ තියෙන දශම ස්ථාන මොකද්ද කරේ? මොකද්ද කරේ? එකතු කරලා තමයි මෙතනට ගත්තේ. මෙතන වෙන්නේ මෙහෙමයි. දැන් මේකේ දශම ස්ථාන 3ක් තියෙනවා. මේකේ දශම ස්ථාන එකක් තියෙනවා. දැන් මේක එකතු කරා නම් බෙදීමේදී කරන්නේ එකතු කිරීම නෙමෙයි අඩු කිරීම. මෙතන 3යි මෙතන 1යි 3 එකක් අඩු කරන්න 2යි දශම දිද තියන්නේ පිටිපස්සේ ඉඳන් ඔන්න ඔතන. ඔන්න ළමයි උත්තරේ. ඔන්න උත්තරේ. හොඳ 1.47. හරිද? ඊළඟ ගාන. ඊළඟ ගාන අපි බලමු. ඊළඟට තියෙන්නේ x කියලා එකක් තියෙනවා. ඒකේ තියෙන සරසවිය කියන වචනය. x කුලකයේ අවයව සංගල වරහන් තුල ලියන්න තියෙන්නේ. ඔයාලා දන්නවා අවයව ලියද්දී අපි එකක් ලියන්නේ එකපාරයි. ඔන්න s අකුර ලියනවා. a අකුර ලියනවා. r අකුර ලියනවා. ආපහු a තිබ්බයි කියලා අපි ලියනවද? නෑ. ආපහු s තිබ්බයි කියලා අපි ලියනවද? නෑ. ආපහු ඔන්න v අකුර එනවා. v අකුර එනවා. ඊට පස්සේ I අකුර තියෙනවා. ඊට පස්සේ y අකුර තියෙනවා. එක අකුරක් එකපාරයි. හරිද? ඊට පස්සේ nx කීයද කියන nx කියන්නේ y එකද? නෑ. nx කියන්නේ මොකද්ද? මේකේ අවයව ගන්න කීයද? 1 2 3 4 5 6. මෙන්න මේ n තියෙනවා නම් කුලකයක් ඉස්සරහින් ඒකේ අහන්නේ කුලකයේ අවයව ගන්න. එතකොට ඒ අවයව ගන්න ලියන්න ඕනේ. nx 6යි. හරිද? ඒක තමයි තුන්වෙනි එක. හරිද? හතරවෙනි ප්‍රශ්නේ. ප්‍රශ්න අංකය 4. 4න් 3 ප්‍රතිශතයක් කරන්න. ක්‍රම දෙකක් තියෙනවා. මම දෙකටම කියලා දෙන්නම්. ඔයාලා කැමති එකක් යූස් කරන්න. එකක් තමයි හරය 100 බවට පත් කරනවා. දැන් මේකේ හරය 100 කරන්න. 4 100 බවට පත් කරන්න මොකද්ද කරන්න ඕනේ? 25න් ගුණ වෙන්න ඕනේ. 25න් ගුණ වෙන්න ඕනේ. යට එක්කෙනා 25 නම් උඩ එක්කෙනාත් 25න්. එතකොට මෙතන 100 එනවා. උඩ 75 එනවා. ප්‍රතිශතය ලියත හැකි 100ට 75යි කියලා. මොකද්ද කරේ? හරය 100 කරා. මොකද්ද උනේ? යට එක්කෙනා 25න් ගුණ කරා. උඩ එක්කෙනාත් 25න් ගුණ කරා. එතකොට බලන්න උඩ 75 යට 100. ඒක ලියතයි 100ට 75 කියලා. ඊළඟ ක්‍රමය. ඒක තමයි ළමයි 4න් 3 මේ දෙවෙනි ක්‍රමය. හොඳේ? මේ දෙවෙනි ක්‍රමය 4න් 3 ගුණ කරනවා 100ට 100ෙන්. එතකොට වෙන්නේ කොහමද? මේ බලන්න වෙන දේ. 4ට 4 ඒවා 1යි. 100ට 4 ඒවා 25යි. 25 වරක් 3 කීයද? 100ට 75යි. කොහොම ගන්නත් පුළුවන්. ක්‍රම දෙකෙන් කොහොම හැදුවත් හරි. හරිද? ඔයාලා වැඩි ඔය කාලේ පාවිච්චි කරන්නේ මේ ක්‍රමය. හැබැයි මේක තමයි ඔයාලා ඉස්සරහට පාවිච්චි කරනවා. හරි? හරි. ඊළඟට ප්‍රශ්නාංකය 5. ඔයාලට මේක තේරෙන්නේ නැත්නම් ආපහු පාරක් වීඩියෝ එක නවත්තලා පිටිපස්සට ගිහිල්ලා ආපහු බලන්න. හරිද? එහෙමත් තේරෙන්නේ නැත්නම් මට වොයිස් එකක් දාන්න. මම අනිවාර්යෙන් ඒ ගාන ඔයාලට කියලා දෙලා වෙනම වොයිස් එකක් දාන්න. හරි. හරි. 0.25 භාගයක් ලෙස ලියා සරලම ආකාරය 0.25 දශම ස්ථාන දෙකක් තියෙන හින්දා මේක ලියනවා 100න් 25යි කියලා. ඔය භාගයක් විදියට ලිව්වා. මේක සරලම ආකාරයෙන් ලියන්න නම් මොකද්ද කරන්න ඕනේ? සරලම ආකාරයෙන් ලියන්න නම් ළමයි මේකේ උඩයි යටයි බෙදන්න පුළුවන්. ලොකුම එකෙන් බෙදන්න ඕනේ. උඩයි යටයි දෙකම 25න් බෙදෙනවා. එතකොට කීයද? 25 25න් බෙදුවාම 1යි. 100 25න් බෙදුවාම 4යි. 4න් 1යි. ඔක තමයි පස්වෙනි එකට උත්තරය. හයවෙනි එකේ මෙහෙම තියෙන්නේ. රූපයක් තියෙනවා. රූපේ තියෙන්නේ මොකද්ද? මෙතන 80ක් තියෙනවා. මෙතන 70ක් තියෙනවා. මෙතන x තියෙනවා. ළමයි ත්‍රිකෝණයක් ඇතුලේ කෝණ තුනේ එකතුව කීයද? 180යි. ත්‍රිකෝණයක් ඇතුලේ කෝණ තුනේ එකතුව මේක අනිවාර්යෙන් එන්න පුළුවන්. හරිද? ත්‍රිකෝණයක් ඇතුලේ කෝණ තුනේ එකතුව කීයද? 180යි. ඔය එකතුව 180 වෙන ලස්සන නමක් කිව්වා. මොකද්ද? පරිපූර්ණකයි. හරි? මතක තියාගන්න. හරි? එතකොට මේ තුනේ එකතුව 180ට සමාන කරන්න. එතකොට මේ බලන්න වෙන වැඩේ.
x එකතු කිරීම 70 එකතු කිරීම 80 සමානයි 180 අනිවාර්යෙන් මේ ස්ටෙප් එක ඔයාලා ලියන්න ඕනමයි හරිද x එකතු කිරීම 150 සමානයි 180යි x සමානයි 180න් 150 අඩු කරන්න සමානයි අංශක 30යි මං හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා මං හිතනවා හරිද ඒ ප්‍රශ්නාංක 6 ළමයි ඒ ප්‍රශ්නාංක 6 මැකුවා මං කිව්වේ මේක තේරෙන්නේ නැත්නම් අපව පාරක් වීඩියෝ එක පිටිපස්සට ඇදලා බලන්න හරිද එතකොට හරි එහා පැත්තට එන්න ප්‍රශ්නාංකය 7 මෙහෙම තියෙනවා 34 ගුණ කිරීම 0.02 හරිද මෙච්චරයි මං කියන්නේ මොකද්ද දශම නැහැයි කියලා හිතලා ගුණ කරන්න 34 දෙකෙන් ගුණ කරන්නකෝ කීයද 68යි ඊට පස්සේ මෙතන දශම ස්ථාන දෙකයිනේ මේකේ දශම ස්ථාන වෙන් කරන්න දශම තිත තියෙන්නේ මෙතන මෙන්න 1යි 2යි උත්තරේ 0.68යි 0.68යි හරිද දශම වෙන් කරන්නේ පිටිපස්සේ ඉඳන් හොඳේ දශම ස්ථාන දෙකක් ඉඳන් 1යි 2යි මෙතන කවුරුවත් ඉලක්කම් නැති හින්දා තමයි අපි බිඳුව දාගත්තේ හරි ඊළඟට තව එකක් තියෙනවා 8 වෙනි එක 8 වෙනි එක බලන්න 8 වෙනි එකේ තියෙන මෙන්න මෙහෙම එකක් ළමයි සුළු කරන්න කියලා එකක් තියෙනවා තියෙන මෙහෙම ඍණ 10 අඩු කිරීම ඍණ 6 යට තියෙන්නේ ඍණ 4 හරිද හරි දැන් ඔන්න වෙන්නේ මෙහෙමයි මෙතන තියෙන සදිස් සංඛ්‍යා දෙකක් අඩු කරනවා අපි උගන්වලා තිනවා සදිස් සංඛ්‍යා දෙකක් අඩු කරද්දි මොකක්ද වෙන්නේ ආකල ප්‍රතිලෝමය කියන්නේ මොකද්ද මුල් සදිශ සංඛ්‍යාව එහෙම්මම ලියනවා මෙන්න මේ ඍණ ලකුණ ධන වෙනවත් එක්කම ඊට පිටිපස්සෙන් තියෙන සදිශ සංඛ්‍යාවේ ලකුණත් මාරු වෙනවා මෙතන ඍණ තිබ්බනම් ධන වෙනවා ධන තිබ්බනම් ඍණ වෙනවා මොකද්ද වෙන්නේ ආකල ප්‍රතිලෝමයේදී අඩු කිරීම එකතු කිරීම වෙනවත් එක්කම ඊට පස්සෙන් තියෙන සදිශ සංඛ්‍යාවේ ලකුණ මාරු වෙනවා යටට ඍණ 4 එනවා මම ඕන වරහණක් දාගන්න ඒකට මෙතන ඍණ 10යි ධන 6යි සුළු කරාම කීයද මන් කියලා තියෙනවා ලකුණු අසමාන නම් ලොක්කගෙන් පොඩ්ඩ අඩු කරලා ලොක්කගේ ලකුණ දෙන්න 10න් 6 අඩු කරන්න 4යි ලොක්කගේ ලකුණ ඍණ 4යි ඍණ 4 බෙදීම ඍණ 4 4න් බෙදුවාම 1යි ඍණෙන් බෙදද්දී ධන 1යි උත්තරේ ධන 1යි නවය ප්‍රශ්නාංකය 9 මේ බලන්න සමීකරණයක් ගොඩනගන්න තියෙන්නේ x නම් සංඛ්‍යාවේ 3න් පංගුවකට එකක් එකතු කළ විට 5 ලැබේ මේ සඳහා සරල සමීකරණයක් ගොඩනගන්න x නම් සංඛ්‍යාවේ 3න් පංගුවකට ඒ කියන්නේ x ගුණ කරනවා මම 3න් එකෙන් ඒකට 5ක් එකතු කරාම ලැබෙනවා කීයක්ද 5ක් එකතු කරාම x නම් සංඛ්‍යාව 3න් එකෙන් එකතු කරලා ඒකට එකක් එකතු කරාම ලැබෙනවා කීයද 5ක් මේ වගේ අපි ඔහොම තියන්නේ 3න් 1යි x ධන 1 සමානයි 5 කියලා අපිට ලියන්න පුළුවන් තව ඕනම් මේක යට තියෙන 3න් හැම එක මූණ කරලා එහෙම කරන්න පුළුවන් මෙතනට ගත්තයි කියන්නේ ඇති හොඳ ඊට පස්සේ ප්‍රශ්නාංකය 10 ස්කන්ධය ප්‍රශ්නයක් ටොන් එකකට කිලෝග්‍රෑම් කීයද ළමයි ටොන් එකකට කිලෝග්‍රෑම් 1000යි ටොන් එකකට කිලෝග්‍රෑම් 1000යි දැන් බලන්න මෙතන තියෙනවා ටොන් මෙතන තියෙනවා කිලෝග්‍රෑම් නේද එතකොට මෙතන 2යි 700යි මෙතන 1යි 600යි හරිද
මේ වගේ එකක ටොන් මේ පැත්තේ තියෙද්දි කිලෝග්‍රෑම් පැත්තේ තියන්න පුළුවන් ලොකුමගේ 999. 1000ක් ආවොත් එකක් වෙලා මේ පැත්තට යනවා. 1000ට වැඩි එකක් ආවොත් 1000 අඩු කරලා ඉතිරි ගාන මෙතන තියලා අර 1000 එකක් වෙලා මෙහෙට එනවා. දැන් 700යි 600යි කීයද? 1300යි. 1300 මෙතන තියන්න පුළුවන්ද? බැහැ. එහෙනම් 1300න් 1000 අඩු කරලා ඉතිරි ගාන 300 මෙතන තියෙනවා. අර 1000 එකක් වෙලා මෙතනට එනවා. 2 1 3යි 3 1 4යි. ඔන්න. හරි. ඊට පස්සේ ජෙට් යන සද්ද එහෙම යනවා. මේ ගුවන් පතයක් තියෙනවා. හරි. හරි. මේ වීඩියෝ එක දැන් මේ රෙකෝඩ් කරද්දී ළමයි පාන්දර 3යි වෙලා. මගේ මේ ඇස්වල නිකන් අර රතු ගතියක් එහෙම දෙන්න පාන්දර 3යි. එළි වෙන 3යි. හොඳ එළි වෙන 3යි. හරි. හරි. ඊළඟට යම් මුදලක් පියල් සහ සුනිල් අතර 2:1 අනුපාතයට බෙදා ගන්නේ නම් පියල්ට ලැබුණු මුදල මුළු මුදලින් කවර භාගයක්ද කියලා අහනවා. පියල්ට ලැබුණු මුදල මුළු මුදලින් කවර භාගයක්ද කියලා අහනවා. එතකොට බලන්න ඔය වගේ එකක ළමයි මේ ඉස්සල්ලාම ඔය කොටස් ගාන එකතු කරන්න. එතකොට එනවා මුළු කොටස් ගාන. 2ට 1නේ. එතකොට මුළු කොටස් ගාන කීයද? 3යි. ඒ මුදල කොටස් 3කට බෙදලා ඒකෙන් 2ක් පියල්ට දෙනවා, 1ක් සුනිල්ට දෙනවා. එහෙනම් පියල්ට ලැබුණු මුදල මුළු මුදලේ භාගයක් ලෙස මුළු කොටස් 3යි. 3යි පියල්ට දෙන්නේ කීයද? 3න් 2යි. ඇයි 2ට 1නේ අනුපාතය. හරිද? 3න් 2යි උත්තරේ. හරිද? කෙලිම උත්තරේ ලියන්න විතරයි තියෙන්නේ. ඊළඟට බලන්න 12 වෙනි ගාන. A සමානයි 5යි. ඊට පස්සේ B සමානයි ඍණ 1යිලු. විට දෙවතාවක් A ඍණ 3යි B ගේ අගය හොයන්න. කොහොමද මේක වෙන්නේ? මේක වෙන්නේ මෙහෙම දෙයක් ළමයි. බලන්න. වෙන්නේ මේ අගයන් ආදේශ කරන්න. හරිද? දැන් ආදේශ කරද්දී මෙහෙමයි. වරහන් නීතියකුත් තියෙනවා ළමයි. හැබැයි මම මේක මෙහෙම ලියන්නම්. හොඳයි. මෙතනට මම B වලට වරහනක් නොදා මෙයා ලියන්නම්. නැත්නම් මෙතන මේ සංගල වරහනක් දාලා ඒ වගේ එකක් කරන්න වෙනවා. මෙතන 2 A කීයද? 5යි. 5 අඩු කිරීම 3 ගුණ කිරීම B වලගේ කීයද? ඕනනම් දාන්න පොරින එක කමන්නේ. ඔන්න. ඇත්තටම හරිනම් මේක සංගල වරහනක් වෙන්න ඕන. හරිද? එතකොට වෙන්නේ කීයද? 2 ගුණ කිරීම 2 5 ඍණ 3 ඍණ 1කින් ගුණ කරාම ධන 3යි. එතකොට 2 ගුණ කිරීම 5යි 3යි කීයද? 8යි. උත්තරය 16යි. උත්තරය 16යි. මොකද කරේ? A වලගේ ආදේශ කරා, B වලගේ ආදේශ කරා. ඊට පස්සේ සුළු කිරීම කරා. ඍණ ඍණෙන් ගුණ කරාම ධන වෙනවා. හොඳේ. ඒකයි මෙතන ධන ඕනේ. හරි 16. 12 ඇදුවේනේ. 13 මෙන්න මෙහෙම එකක් තියෙන්නේ. රූපයක් තියෙනවා. මෙහෙම තියෙනවා. මේ වගේ ගානක් ළමයි අනිවාර්යෙන් එනවා. හොඳේ. මේ වගේ ගානක් අනිවාර්යෙන් එනවා. පැමිණීමේ සම්භාවිතාව ඉතා ඉහළ. මෙතන x තියෙනවා. මෙතන මේ අකුර හොඳේ. මෙතන මේ තියෙන අකුර තමයි e කියලා තියෙන්නේ. හොඳේ. මේක e. මෙතන 110යිලු මේ කෝණය. මේක 50යිලු. මෙතන A B C D E A B C D E F සරල රේඛාවේ x අගය හොයන්න කියනවා. x වල අගය හොයන්නේ කියලා. මෙන්න x වල අගය හොයන්නේ කොහොමද ළමයි? x වල අගය. දැන් ළමයි මෙහෙමයි. x වල අගය හොයද්දී හරිද? දැන් ඔයාලට පේනව නේද? මෙන්න මේක සරල රේඛාවක් කියලා. CD සරල රේඛාවක්. හරිද? CD සරල රේඛාවක්. එතකොට මෙන්න මේ තුනේ එකතුව කීයක් වෙන්න ඕනද? ඔය තුනේ එකතුව ළමයි වෙන්න ඕන 180ක්. මේ කෝණය හොයාගත හැකිද? අපෝ පුළුවන්. කොහොමද හොයන්නේ? දැන් මේකත් සරල රේඛාවක්නේ.
එතකොට මෙන්න ඒ කියන්නේ මෙන්න මේකත් සරල රේඛාවක් නේ. එතකොට මෙන්න මේ කෝණයක් කීයක් වෙනවද? 180ක් වෙන්න ඕන. ඒක 180යි. මෙතන 110ක් තියෙනවයි කියන මෙතන තියෙන කීයද? 70යි. අන්න එතකොට මේ තුනේ එකතුව 180ට සමාන කරන්න. එතකොට කීයද? x එකතු කිරීම 50 එකතු කිරීම 70 සමානයි 180. x එකතු කිරීම 120 සමානයි 180යි. x මම මෙතනින් ලියනවා. x සමානයි 180ෙන් අඩු කරන්න 120. x සමානයි 60යි. x සමානයි 60යි. x සමානයි 60. හරිද? x සමානයි 60. හරි. ප්‍රශ්න අංකය 14. ප්‍රශ්න අංකය 14. ප්‍රශ්න අංකය 14 බලන්න. මම මේකම කරනවා. ප්‍රශ්න අංකය 14 තියෙන මෙහෙම එකක්. px ඍණ yx ඍණ 2x මේක සාධක දෙකක ගුණිතය. සාධකයක් කියන්නේ මොකද්ද ළමයි? මේක බෙදන්න පුළුවන් එක. මේ තැන් තුනම බෙදන්න පුළුවන් එක්කෙනා කවුද? x නේද? එහෙනම් මේක සාධක දෙකක ගුණිතයක් විදියට ලියනවා නම් x අකුර එළියට අරන් ලියන්න ළමයි. x අකුර එළියට අරන් මෙන්න මේ ඉතිරි ටික. මෙතනින් x ගියාම කවුද ඉතිරි වෙන්නේ? p. මෙතනින් x ගියාම ඉතිරි වෙන්නේ කවුද? y. මෙතනින් x ගියාම ඉතිරි වෙන්නේ කවුද? ඍණ 2. ඔන්න ළමයි සාධක දෙකක ගුණිතය. සාධකයක් කියන්නේ මොකද්ද? මේවා බෙදන්න පුළුවන් වෙන හැම එකම බෙදන්න පුළුවන්. දැන් x හැමතැනම තියෙන ඉඳ මම කරේ හැමතැනම x කියෙන් බෙදන්න පුළුවන් නිසා x අකුර එළියට ගත්තා. ඉතිරි ඒවා ටික අපි ලිව්වා. ඔච්චරයි. හරි. ඊළඟට 15 බලන්න. ප්‍රශ්න අංකය 15. අංශක 70 අනුපූරකයේ අගය සොයන ළමයි අනුපූරකයක්. දැන් මෙයා බලන්න. අනුපූරක කෝණ යුගලයක් කියන්නේ මොකද්ද? ඒ දෙකේ එකතුව අංශක 90ක් වෙන්න ඕන. දැන් එතකොට අංශක 60 අනුපූරකයේ කීයද එහෙනම්? 60ට කීයක් ඕනද 90 වෙන්න? 30ක් ඕනනේ. අන්න එතකොට 60 අනුපූරකයේ 30යි. 50 අනුපූරකයේ 40යි. 40 අනුපූරකයේ 50යි. එහෙනම් 70 අනුපූරකයේ කීයද? අංශක 20යි. අංශක 20යි. හරිද? ඊළඟට 16 සවිදි ද්වාදස තලයක මුහුණත් ගාන. ළමයි චතුස්තලයේ 4යි ගණකයේ 6යි අෂ්ටතලයේ 8යි සවිදි ද්වාදස තලයේ 12යි විංශති තලයේ 20යි මුහුණත් ගාන. හරිද? ඊට පස්සේ මුහුණත් ගාන 12යි. මුහුණත් ගාන 12යි. දෙක මුහුණතක හැඩය ළමයි පංචාශ්‍රය. පංචාශ්‍රය. සවිදි පංචාශ්‍රාකාර. පංචාශ්‍රය. සවිදි පංචාශ්‍රය. හරිද? 17 පහත ප්‍රකාශන අතුරින් නිවැරදි පිළිතුර තෝරා යටින් ඉරක් අඳින්න. අපි බලමු ප්‍රකාශන මොනවද කියලා. පරිමිතිය සෙන්ටිමීටර් 64ක් වන සමචතුරස්‍රයක වර්ගඵලය වර්ග සෙන්ටිමීටර් 16යිලු. ළමයි සමචතුරස්‍රයක් කියන්නේ පාද 4 සමානයි නේද? එතකොට මේකේ වටේ දිග 64යිලු. ඒ කියන්නේ 64 4ෙන් බෙදුවන එක පාදයක් එනවනේ. එතකොට එකක් කීයද? 16යි. 16යි. වර්ගඵලය කීයද? 16 16න් ගුණ කරාම 256ක් වෙනවා. එතකොට ඕක වැරදි. ඒක ගන්න බෑ. ඊළඟට වර්ගඵලය 25ක් වන සමචතුරස්‍රයක පරිමිතිය 10යිලු. මේමනේ ළමයි. වර්ගඵලය 25ක් වෙනවයි කියන්නේ. දැන් හිතන්නකො මේක x මේක x නම් x වර්ගයනේ 25 වෙන්න ඕනේ. x වර්ගය 25යි නම් වර්ගමූලය කීයද? x සමානයි 5යි. එහෙනම් එක පාදයක් 5 ගානේ වෙනවා නම් 5 4ක් කීයක් වෙන්න ඕනද? 20ක් වෙන්න ඕන. එහෙනම් ඒකත් බෑ. ඒකත් බෑ. ඊළඟට කියනවා මෙහෙම.
පරිමිතිය 8 වූ සමචතුරස්‍රයක වර්ගඵලය 4යි. පරිමිතිය 8යි කියන්නේ එක පාදයක් දෙක ගානේ වෙනවා. නේද? වර්ගඵලය කියන්නේ දිග ගුණ කිරීම පාලනේ. දෙවරක් දෙක 4යි. අන්න හරි. 4යි වර්ග සෙන්ටිමීටර තමයි. එහෙනම් රෝම ඉලක්කම් 3 යටින් ඉරක් අඳින්න. 18 11 වන සමචතුරස්‍ර සංඛ්‍යාව. සමචතුරස්‍ර සංඛ්‍යාව ගන්නේ කොහමද? අදාළ සංඛ්‍යාව අදාළ සංඛ්‍යාවෙන් ගුණ කරලා. එහෙනම් 11 11න් ගුණ කරන්න 121යි. ඔය වර්ග සංඛ්‍යාව වලටම තමයි සමචතුරස්‍ර සංඛ්‍යාව කියන්නේ. නේද? සමචතුරස්‍ර සංඛ්‍යාවක් ගද්දි මොකද කරන්නේ? 11 11න්. ඒ කියන්නේ එයාගෙම ගුණ කරනවා. හරිද? එයාගෙම ගුණ කරනවා. ඊළඟට මෙන්න මෙහෙම එකක් තියෙනවා. ඔන්න ඔහම එකක් තියෙනවා. මේක 105ක් කියලා දීලා තියෙනවා. මේක x මේක 2x. හරිද? x යගේ හොයන්න කියලා තියෙනවා. ළමයි මේ බලන්නකෝ. මේ බලන්න හොඳේ. මේ රේඛා දෙක මෙහෙම කැපෙනව නේද? ඒ කියන්නේ මේ දෙක මොනවද වෙන්නේ? ප්‍රතිමුඛ කෝණ වෙනව නේද? ඒ කියන්නේ මෙන්න මේ කෝණය මේකට සමානනවා. මේ කෝණය කීයද? x 2x 3x. එතකොට 3x සමානයි 105යි. දෙපැත්තම 3ෙන් බෙදන්න x සමානයි අංශක 35යි. x සමානයි අංශක 35යි. x සමානයි අංශක 35යි. ඒ තමා 19. එහෙනම් අවසාන කෙටි ප්‍රශ්නේ මේ පේපරේ අවසාන කෙටි ප්‍රශ්නය බලන්න. අවසාන කෙටි ප්‍රශ්නය මේ බලන්න. ධන 17.7 අඩු කිරීම ඍණ 6.3 සදිශ සංඛ්‍යා අඩු කරද්දී මොකක්ද දෙන්නේ? ආකල ප්‍රතිලෝමය. මතක තියාගන්න. මොකක්ද ආකල ප්‍රතිලෝමය කියන්නේ? ඉස්සල්ලාම එහෙම මුල් එක්කෙනා එහෙම ලියනවා ඍණ ධන වෙද්දිම ඊට පස්සේ තියෙන එක්කෙනාගේ ලකුණ මාරු වෙනවා. දැන් ඉතින් මොකද? එක වගේ කට්ටිය එකතු වෙනවා. විරුද්ධ කට්ටිය තමයි අඩු වෙන්නේ. 17.7ට 6.3 එකතු කරන්න. මේක හිතින් එකතු කරද්දී පැටලෙනවා නම් මෙන්න මෙහෙම ලස්සනට 17.3 6.3 කියලා ලියලා ලස්සනට එකතු කරන්න. නැත්තම් උත්තරේ ගන්න බැරි වෙනවා ඔයාලට. 7යි 3යි කීයද? 10යි. දශම දිත්ත තියෙන හින්දා මෙතනත් දශම දිත්ත තිබ්බා. 10යි එකක් ඉතිරි 7යි 1යි 8යි 8යි 6යි 14යි 1යි 24යි. එතකොට උත්තරේ කීයද? 24යි. එහෙනම් කෙටි ප්‍රශ්න 20 ඉවරයි. යම් කිසි ප්‍රශ්නයක් ඔයාලට තේරුනේ නැත්නම් ආපහු පාරක් වීඩියෝ එක පිටිපස්සට ඇදලා බලන්න. ටිකක් වේගෙන් සාකච්ඡා වෙනවා පේපර් ඩිස්කෂන් නිසා. ඒවත් නොතේරෙනවා නම් මට වෙනම වොයිස් එකක් දාන්න. මේක ඉක්මනට අප්ලෝඩ් කරනවා. දැන් රෑ 3 පහු වෙලාව. හරිද? මම අනිත් ඒවාත් ඉක්මනටම දෙනවා. හරි. එහෙනම් හැමෝටම good luck.